අපි හෙයා බ්ලීච් එකේ සයිඩ් ඉෆෙක්ට්ස් ගත්තොත්, හෙයා බ්ලීච් එකේ සයිඩ් ඉෆෙක්ට්ස් මොනවාද? හෙයා එක පැත්තෙන් ගත්තොත් හෙයා එකේ ස්ට්‍රෙන්ත් එක, ඉලාස්ටිසිටි එක ලොස් වෙන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? හෙයා එක බ්‍රේක් වෙන්න පුළුවන් නේ. ඒ වගේමයි අපි කලර් එක පැත්තෙන් ගත්තොත් කලර් එක අන්ඊවන් වෙන්න පුළුවන්. පැචි රිසල්ට් එකක් එනවා. පැත්තෙන් පෆිනස් අයි, පෆිනස් ෆේස් වගේ ඇති වෙන්න පුළුවන් ඇලර්ජි පැත්තෙන් ගත්තොත්. ඒ වගේම ස්කැල්ප් එකේ බ්ලිස්ටර්ස් ඇති වෙන්න පුළුවන් නේ. බර්නින් සෙන්සේෂන් එකක් ඇති වෙන්න පුළුවන්. මේ දේවල් අපි බ්ලීචින් එකේ සයිඩ් ඉෆෙක්ට් විදිහට ගන්න පුළුවන්. එතකොට බ්ලීචින් එකක් කරනකොට, හෙයා බ්ලීච් එක කරනකොට අනිවාර්යයෙන්ම ඔයාලා කෙයාෆුලි වෙන්න ඕන. කරන්නම් වාලේ කරන්න එපා. හරි අවබෝධයකින් මේ දේවල් කරොත් ඔයාලට පර්ෆෙක්ට් රිසල්ට් එකක් ගන්න පුළුවන්. කස්ටමර් සැටිස්ෆැක්ෂන් එකත් හොඳට ලබා ගන්න පුළුවන්.